කතා කරමු Android phones වලට අලුතෙන්ම ආපු සුපිරි cool update එකක් ගැන. Google Chrome සහ Android OS එකට embedded වෙලා. ඉතින් මේකෙන් කරන්න පුළුවන් ප්‍රධානම දේ තමයි ඔයාගේ favorite websites applications එහෙම නැත්නම් Android apps විදිහට ඔයාගේ phone එකේ save කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතකද මේ feature එක ඔයාලට Windows වලදී ලැබුණා 2018 වලදී 2019 වලදී වගේ. නමුත් හැබැයි ඒක එච්චර ප්‍රැක්ටිකල් උනේ නෑ. මොකද ඒක Chrome browser එක open කරනවා වගේ වගේ පොඩි ප්‍රශ්න කිහිපයක් තිබුණා. අර YouTube, Gmail වගේ applications තමයි එකටම මේ විදියට applications විදියට install කරගන්න පුළුවන් වුණ ඔයාගේ system එකට. දැන් ඔයාගේ කැමති ඕනම website එකක් ඔයාලට application එකක් විදියට ඔයාගේ phone එකේ install කරගන්න පුළුවන්. ඒ site එකේ පැවුකර්න් එකේ මම නැත්නම් ඒ site එකේ icon එක සහිත logo එකක් එම නැත්නම් app icon එකක් create වෙනවා වගේ phone එකේ ඒක හරහා ඔයාලට ඒ site එක access කරන්න පුළුවන්. ඒක shortcut එකක් නේ, ඒක icon එකක්, application එකක්. ඒක තුලින් native Android system එකට සම්බන්ධ system එකක් create කරනවා. ඒ කියන්නේ ඒක ඔයා මෙතෙක් කාලයකට කලින් shortcuts කියලා technology එකක් තමයි තිබුණේ Windows වල, Android වල ඒවා. shortcut එකක් කියනවා ඒක මත press කරාම original application එක අපි දුන්න Google Chrome කියලා. Google Chrome එකට ඔයාව redirect කරනවා ඒ specific URL එකට අනුව. ඉතින් ඒක ටිකක් complicated procedure එකක්. ඒ වගේම මේක ගොඩක් slow වෙනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය smooth performance එක වෙන්නේ නැහැ native application එක වගේ. නමුත් මේ අලුත් feature එක නිසා දැන් ඔයාලට පට්ටම smooth, පට්ටම speed විදියට හොඳට data cache වෙන හොඳ smooth experience එකක් ලබා ගන්න පුළුවන් වගේ websites වලදී. ඉතින් ඔයාලට තව දුරටත් Google එකේ ගිහිල්ලා web address එක search කර website එක හොයන්න අවශ්‍ය නැහැ. just save as a site. හරි. ඉතින් දැන් මේ කොයි හරි site එකක මෙතන හොඳයි. දැන් display වෙන විදිහට ඔයාට බලා ගන්න පුළුවන් කොහොමද දැන් අපි කරන්නේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ විදිහට වගේ website එකට යන්න ඕනි. ඉතින් ඔයා Android 14 වගේ තියෙනවා අලුත්ම Google search engine එකට upgrade කරලා දෙනවාට Google search එක හරහා මුණක් කරගන්න පුළුවන් මේක. එහෙම නැත්නම් Google Chrome තියෙන්න ඕනි අලුත්ම up to date version එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගියාට පස්සේ මෙන්න මේ විදිහට උඩ තියෙන dot තුන click කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා save as an application එහෙම නැත්නම් save as an app එහෙම නැත්නම් download the website කියලා. ඉතින් මේක ඔයාගේ device එකෙන් device එකට Android version එකෙන් version එකට වෙනස් වෙන්න පුළුවන් මේ වචනේ. ඉතින් මේ ඔය තුනෙන් එකක් තමයි ඔයාට තියෙන්නේ. අනිවාර්යෙන් ඉතින් එන්න ඒ බටන් එක මේ විදිහට ප්‍රෙස් කරගන්න ඕනේ ඔයා. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාට පොඩි වෙලාවක් බලා ඉන්න නම් මේක ඩවුන්ලෝඩ් වෙන එකක්. මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් වෙන එකක්. ඉතින් මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් එක ඉවරුනාට පස්සේ මෙන්න icon එක තියෙනවා. මෙන්න මේ විදිහට icon එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට ඊට පස්සේ මේ විදිහට icon එක tap කරපු ගමන් boom ඔයාට මේ website එක application එකක් විදිහට access කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ටිකක් short වීඩියෝ එකක් වුණා. ඉතින් මොකද මේ වීඩියෝ එක ගැන හිතන්න වගේ ප්‍රශ්න ගැටලු වගේ පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඒ වගේම මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න ඕන අපේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාගේ යාළුවන්ට බලන්න මේ cool feature එක අනිවාර්යෙන් share කරන්න. මොකද ලෝකෙ 60% mobile users ලා Android phones තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම ලෝකෙ internet users ලාගෙන 60%කට වැඩි ප්‍රමාණයක් තමයි නැත්නම් අපි 70%ක් 80කට මාසන් ප්‍රමාණයක් වැඩිපුරම most of the time use කරන්නේ mobile phone එකකට. computer එකක් තියෙන කෙනෙක් වුණත් laptop එකක් තියෙන කෙනෙක් වුණත් phone එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. එයා වැඩිපුරම time එකක් spend කරන්නේ mobile device එකක desktop device එකට වඩා. ඉතින් එන්නේ dataත් එක්ක ඔප්පු වෙනවා. වගේ යාළුවටත් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න ඕනි වෙයි කියලා. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, අකමැති නම් dislike එකක් දාන්න පුළුවන්. ඉතින් මම පොඩ්ඩක් ලෙඩ වෙලා හිටිය නිසා තමයි මේ වීඩියෝ එක පොඩ්ඩක් අරන් ඉන්න පරක්කු උනේ. මේක ටික දවසක් වෙනවා දැන් රිලීස් වෙලා. ඉතින් කොහොම හරි ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙන එකක් ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම.